Vegetable visandana, no fried rice. අලුත් රෙසිපි දැනගන්න මිස්ඩ් කෝල් එකක් දෙන්න. දැන් අපිට අද උදේ දැනගන්න ලැබුණා රනිල් වික්‍රමසිංහ මහත්මයා මුදල් ඇමතිවරයා විදිහට දිවුරුම් දුන්නා. දැන් අම අහනවා රනිල් වික්‍රමසිංහ මහත්මයා අගමැති තනතුරට පත් වෙලා දැන් දවස් 10කට වැඩි මට මතක විදිහට මේ දවස් 10 ඇතුළත අගමැතිවරයා එක අවස්ථාවක හරි මහ බැංකුවේ අධිපතිවරයාව හමු වුණාද? ඔබතුමාලා හොයලා බලන්න මාධ්‍ය වේදිනේ දිදී. මම දන්න විදිහට හමු වෙලා නැහැ. එහෙනම් මොකද මේ ප්‍රශ්නේ? අපි දන්න විදිහට මහ බැංකුව අධිපතිවරයාත් රනිල් වික්‍රමසිංහ මහත්මයාත් අතර විශාල නොගැලපීමක්, විරසකයක්, දුරස්භාවයක් තියෙනවා. ඒකට 2015න් පස්සේ සිදුවුණු සිදුවීම් සම්බන්ධයි කියලා නොයෙක් තොරතුරු තියෙනවා. මොකද බොන් ගනුදෙනුව සිදුවන වෙලාවේ නන්දලාල් වීරසිංහ මැතිතුමා, ආචාර්ය නන්දලාල් වීරසිංහ මැතිතුමා, වර්තමාන මහ බොංක අධිපතිතුමා ඒකේ නියෝජ්‍ය අධිපතිවරයා විදියට තමයි හිටියේ. එතකොට මේ බොන් ගනුදෙනුවට විරුද්ධව පෙනී සිටපු කෙනෙක් කටයුතු කරපු තමයි නන්දලාල් වීරසිංහ මහත්මයා. එතකොට ඒ නිසාද රනිල් වික්‍රමසිංහ මහත්මයා අගමැතිවරයා විදියට මහ බැංකුව සමග පසුගිය සති දෙකකට ආසන්න කාලයක් තුල කටයුතු නොකළේ. එතකොට අද මුදල් ඇමතිවරයා විදියට පත් වුණු රනිල් වික්‍රමසිංහ මහත්මයා විසින් මහ බැංකුව සම්බන්ධව ගන්න ප්‍රතිපත්තිමය කරුණු කාරණා මොනවද? ආචාර්ය නන්දලාල් වීරසිංහ මහත්මයා සම්බන්ධව කටයුතු කරන ආකාරය මොනවද? එතකොට වර්තමාන අගමැති මුදල් ඇමති රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ පළමු බිල්ල බවට පත් වෙන්නේ නන්දලාල් වීරසිංහ මැතිතුමාද කියන ප්‍රශ්නය අපේ හදවත් තුළ ප්‍රශ්න කරනවා. ඔහු ඉතාම දක්ෂ නිලධාරියෙක්. ඔහු කාටවත් යටත් නොවන නිලධාරියෙක්. ඔහු ඍජුව කටයුතු කරන නිලධාරියෙක්. නිවැරදි තීන්දු තීරණ ගන්න නිලධාරියෙක්. එතකොට මේ නිවැරදි තීන්දු තීරණ ගන්න මේ ආචාර්ය නන්දලාල් වීරසිංහ මහත්මයා තවදුරටත් රනිල් වික්‍රමසිංහ මහත්මයා මහ බැංකු අධිපති ධූරයේ තියාගනීද කියන ප්‍රශ්නය අපිට තියෙනවා. මොකද මහ බැංකුවට කෙලලා තමයි 2015 ආණ්ඩුව කෙලවගත්තේ. ඒ නිසා මහ බැංකු හොරු අල්ලනවායි කියලා ආපු මහින්ද රාජපක්ෂලා දැන් එකට ඉඳගෙන නැවත වතාවක් මහ බැංකුවට ෂොට් එක දෙන්නද මේ දක්ෂ නිලධාරීන්ට ප්‍රහාරය එල්ල කරන්නද යන්නේ කියන ප්‍රශ්නය අපිට තියෙනවා.